ආයුබෝව වේවා දේශමන්ත්‍ර ගවේෂකයෝ YouTube චැනලයට ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගනිමි. කණ්ඩ පුරවරේ ඇති පාරිශුද්ධ වස්තුවක් වන ශ්‍රී දළදා වහන්සේ පිළිබඳ කතා පුවතයි මේ. අපි බලමු මොකද්ද මේ පූජනීය කතාව කියලා. සර්වඥ ධාතුන් වහන්සේලා අතරින් බුදුන් වහන්සේගේ ශ්‍රී දන්ත ධාතුන් වහන්සේ වඩාත් උතුම් කොට ගෞරව බහුමානයෙන් යුක්තව බුදු පූජාවට පාත්‍ර වන්නේ බුදුන් වදාළ ශ්‍රී සද්ධර්මයේ පහස ලබා තිබීමයි. දෙතිස් මහා පුරුෂ ලක්ෂණ වලින් සමන්විත වූ බුදුන් වහන්සේගේ දන්ත ධාතුව කිසිදු සිදුරක් රහිතව සුදු පැහැයෙන් යුක්ත වූ බවත් එක් හණුවක දන්ත ධාතුන් 20ක් බැගින් සම්පූර්ණ දන්ත ධාතුන් ගණන 40ක් වූ බවත් පැරණි ග්‍රන්ථවල සඳහන් වේ. බුද්ධ පරිනිර්වාණයෙන් උන්වහන්සේගේ ශ්‍රී දේහය ආදාහනය කිරීමේදී දළදා වහන්සේලා සතර නමක්ද දෙඅකු ධාතුන් වහන්සේද ලලාට හේවත් නලල් ධාතුන් වහන්සේද අලු බවට පත් නොවී ඉතිරි වූ බවත් අනෙක් ධාතුන් වහන්සේලා ඉතා කුඩාවට බිඳී ගොස් සෑයේ ගිනි නිමුණ බවත් පුරාණ ග්‍රන්ථවල සඳහන්ය. මෙසේ ඉතිරි වූ දළදා වහන්සේලා සතර නමගින් එක් දළදාවක් සක්කදේවේන්ද්‍රයා විසින් තවුතිසා දිව්‍ය විමානයේ වෙත රැගෙන ගිය බවත් නා රජුට හිම වූ දළදාව නාග විමානයට රැගෙන ගිය බවත් තවත් දළදාවක් ගන්ධාර දේශයේ ඉදන් කොට සෑයක් දැනු බවත් සිව්වන දළදාව කේමනම් රහතන් වහන්සේ නමක විසින් තම ඉර්ති බලයෙන් බඩන් මවාගෙන කලිඟු රට බ්‍රහ්මදත්ත රජුහට බාර කළ බවත් සඳහන් වේ. පසු කාලීනව කලිඟු රට ඇති වූ ආක්‍රමණයන් හේතු කොටගෙන ගුහසීව රජු විසින් හේමමාලා සහ දන්ත කුමරු අත ලංකාද්වීපයට වැඩමවන ලද්දේ බුදුන්ගේ වාම ශ්‍රී රත්නක ධාතුන් බව පිළිගැනීමයි. මහානාම හිමියන් විසින් රචිත මහා වංශයේ දක්වන අන්දමට ශ්‍රී දන්ත ධාතුන් වහන්සේ ලංකාද්වීපයට වැඩමවන ලද්දේ ක්‍රිස්තු වර්ෂ 301 328 අතර කාලයේ රජකම් කළ කිත්සිරි මෙවන් හේවත් ශ්‍රී මේඝවර්ණ රජ දවසේය. ඉන්දියාවේ සිට දළදාව වැඩමවීමේ කාර්යය ආරම්භ කර ඇත්තේ එතුමාගේ පියාණන් වූ මහසෙන් රජ සමයේ බව ඉතිහාසයේ පිරික්සා බැලූ තැන පෙනී යයි. දළදාව පිළිබඳව ලියවුණු ප්‍රථම වංශ කතා පුවත ලෙස පොළොන්නර යුගයේදී ලියවුණු දාඨා වංශය මින් මුන් තැන හිමි කර ගනී. අනුරාධපුරයේ අවසානයේත් එම පොළොව තලයේම ස්පර්ශයට නතු කරගත් ශ්‍රී දළදාව ක්‍රිස්තු වර්ෂ 1017 1077 අතර එල්ල වූ සොලි ආක්‍රමණ හේතුවෙන් ආරක්ෂාව පතා රාමඤ්ඤ දේශයේ හෙවත් තායිලන්තයට සැඟව ගියේය. ක්‍රිස්තු වර්ෂ 1065 සොලීන් පරදවා රාජ්‍යත්වය හිමි කරගත් මහවිජයබාහු රජු නැවත වරක් දළදා වහන්සේ මෙරටට ගෙන්වා දළදා මැදුරක් ඉදි කෙරූ බවට සඳහන්ය. නොනැවති දිගින් දිගටම එල්ල වූ ආක්‍රමණ හා විවිධ හේතුන් මත කලින් කලට රාජධානී එකින් එකට දෝලණයට ලක්වීම යන කරුණු මත ශ්‍රී දළදාවද දිවයිනේ විවිධ ස්ථාන කරා වැඩම විය. මේ අනුව දඹදෙනිය, යහපව්ව, කුරුණෑගල, ගම්පොළ හා අවසානයේ කෝට්ටේ වෙතටත් රාජධානී මාර්ගයෙන් පවතින කාලවකවානුවේ ශ්‍රී දළදාවද ඒ සමගම වැඩම විය. කෝට්ටේ රජකම් කළ 6 පෙරකුම්බා රජු සමයේදීද සතුරු උවදුරු වලින් සුවයක් නොවන හේයින් කෝට්ටේ සිටි හිරිපිටියේ රාළ නැමැති ප්‍රභූවරයෙකු විසින් රත්නපුරයේ දෙල්තමු විහාරය වෙත රැගෙන ගිය ශ්‍රී දළදාව එහි වූ කුරහන් ගලක සඟවා තැබූ බව සඳහන් වේ. ඉන්පසු සතුරු උවදුරු අඩු වූ තැන ක්‍රිස්තු වර්ෂ 1592 සෙංකඩගල රජ කළ පළමුවන විමල ධර්මසූරිය රජතුමා විසින් මහනුවර සිරි දළදා මාලිගාව ඉදිකරවා දළදාව එහි වඩා හිඳ විය. පසු කලෙක පෘතුගීසීන් විසින් දළදා මාලිගය පොළොව තලයට බිඳ හෙළීය. නැවතත් දෙවන රාජසිංහ රජ විසින් තැනු නව මාලිගාව බිඳ හෙළන ලද්දේ ලන්දේසීන් විසිනි. ඉන් අනතුරුව දෙවන විමල ධර්මසූරිය රජු විසින් දෙවන වරටද දළදා මැදුර ගොඩනංවා ඇත්තේ ක්‍රිස්තු වර්ෂ 1687 කාලයේ පමණය. අභිනව රජ වූ ඔහුගේ පුත් වීර පරාක්‍රම නරේන්ද්‍ර සිංහ රාජෝත්තම තැන විසින් වර්තමාන ලෙස ගැටෙන දෙමහල් දළදා මාලිගාව තනවා ඇති බව සඳහන්ය. ගන්ධ කුටිය තුළ වැඩ සිටින ශ්‍රී දළදාව තැන්පත් කර ඇති මහ කරඬුව උසින් අඩි 5 මාරක් පමණ වේ. රිදියෙන් නිමවා
රන් ආලේපකොට නවරත්නයන් ඔබව සකසන ලද කරඬුව පූජා කරන ලද්දේ දෙවන විමල ධර්ම සූර්ය රජු බව මහා වංශයේ සඳහන්ය. එම මහා කරඬුව තුල තවත් කරඬු 6ක් තැන්පත් කොට ඇත. ශ්‍රී දළදා වහන්සේ වැඩ සිටින්නේ සත්වනි කරඬුව තුල බව සඳහන්ය. කීර්ති ශ්‍රී රාජසිංහ රජු විසින් ධම්මචක්ක සූත්‍ර දේශනාව රන්පත්තක කොටවා ශ්‍රී දළදා කරඬුව තුල තැන්පත් කොට ඇති බව විශ්වාසයයි. ඉතිහාසයේ සඳහන් වන අන්දමට ක්‍රිස්තු වර්ෂ 1635 1687 අතර රජ වූ දෙවන රාජසිංහ රජු සමයේදී ලන්දේසීන්ගේ හා ක්‍රිස්තු වර්ෂ 1803 වර්ෂයේදී ඉංග්‍රීසීන්ගෙන් එල්ල වූ ප්‍රචණ්ඩ ක්‍රියා හමුවේ ශ්‍රී දළදාව වරක දඹුලු වනයේ වරක අඟුරන්කෙත කිතුල්පේ විහාරයට ඉන් අනතුරුව මැද මහනුවර හා මහියංගණයටත් වැඩමවන ලද බව කියවේ. 1815 දී සිරිලක විදේශිකයන්ගේ යටත් විජිතයක් වීමට මත්තෙන් ශ්‍රී දළදාව ආරක්ෂිත වැඩ සිටියේ කොත්මලේ පුසුල්පිටිය රජ මහ විහාරයේ බව සඳහන්ය. යටත් විජිතයක් වීමෙන් පසු 1815 දී අත්සන් කෙරෙනු උඩරට ගිවිසුමේ පස්වැනි වගන්තිය සඳහන් කොට ඇති අන්දමට ශ්‍රී දළදා වහන්සේ හා මාහඟි වස්තුන් වල ආරක්ෂාව මහනුවර ඒජන්ත තැන විසින් බාරගත යුතු වූ බව අවසානයේදී සඳහන් වේ. උදෙක්ම ආක්‍රමණිකයන් යුද වැදුනේ රාජ්‍ය බලය ලබා ගැනීමේ චේතනාවෙන් නොවේ. ඉන් ඔබට ගිය ශුද්ධ වස්තුවක් හිමිකර ගැනීමේ අභිලාෂයෙන් මන්ද ශ්‍රී දළදා වහන්සේ රාජ්‍යත්වයේ සංකේතයයි.